ගෝවා අමු මිරිස් බීට් වම්පුටු කැරට් බෝංචි අර්තාපල් හා තිබ්බට යන එළවලු වර්ග දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයට මේ වන විට ලැබෙමින් පවතින බව අප වාර්තාකරු සඳහන් කළා. ඒ අනුව රුපියල් 600ක්ව පැවති අමු මිරිස් කිලෝබක් රුපියල් 240ක් දක්වාද රුපියල් 140ක්ව තිබූ වම්පුටු කිලෝබක් රුපියල් 70ක් දක්වාද මිල අඩු වී තිබෙනවා. එමෙන්ම රුපියල් 200කට අලෙවි වූ කැරට් කිලෝවක විල රුපියල් 160 දක්වාද අඩු වී තිබෙනවා. දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේ වෙළඳුන් පවසන්නේ යාපනයෙන් එළවලු ලැබීම ඉහළ ගොස් ඇති බැවින් ඉදිරි දින කිහිපය තුළ තවදුරටත් මිල පහළ යනු ඇති බවයි. මාස 4ක් 5ක් විශාල අහස උසට එළවලු මිල හැම කිලෝයක්ම රුපියල් 400ට වැඩි ගියා. අධික වර්ෂාවත් එක්ක යාපනයේ ගොවීන් අද ගොවිතැන් කරලා විශාල වශයෙන් දැන් හොග පිටි කට් බීට් මාළු මිරිස් කැරට් පවා අපි ගොවිතැන් කරනවා. යාපනයේ එනවා වටෙන්ම දැන් බොට්ටයක් එනවා වැස්ස නිසා එළවලු පොට්ටක් වැඩි වෙනවා. ඉතින් අපිට තුනයි පරිභෝගයට තුනයි.